සුබ දවසක් දුවේ පුතේ. ඔගොල්ලෝ සීලොම දෙනා මගේ YouTube channel එකට ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. අද සුවිශේෂී පාඩමක් තමයි කරන්න යන්නේ. ග්‍රැමර් පාඩමක් past tense ගැන. past tense කියන්නේ දුවේ පුතේ අතීත කාලය. අපි මොනවා හරි කරලා ඉවර වුණ දෙයක් කතා කරනකොට past tense අතීත කාලය. අතීත කාල වාක්‍ය ටිකක් තමයි අද හදන්න යන්නේ. හොඳයි මේක ඉතාමත් වැදගත් පාඩමක්. හොඳට ඉගෙන ගන්න සියලුම දෙනා. අපි බලමු කොහොමද මේ past tense වාක්‍ය හදන්නේ කියලා. මෙතන මම හැදෙන විදිහ විස්තර කරන්න. ඉස්සෙල්ලම subject තියෙනවා. subject කියන්නේ උක්තය නේද? වාක්‍යයක උක්තය. ඊගාවට verb එක තියෙනවා. verb එක අපි අරගන්නේ past tense. මම අර ක්‍රියාපද ටිකක් වීඩියෝ කීපයක් දාලා තියෙන 4ක් විතර. ඒ ටික බලන්න සේරම ඒ ක්‍රියාපද ඉගෙන ගන්න. ඒකේ present tense තියෙනවා, past tense තියෙනවා අතීත කාලය, ඊට පස්සේ තියෙනවා past participle එක කරලා ඉවර වෙලා තියෙනවා. කවදා හරි දවසක කරලා තියෙනවා කියන එක. එතකොට මෙතන අපි use කරන්නේ එකෙන් past tense කියන එක. කළා කියන එක. කළා ඊයේ පෙරේදා එහෙම නැත්නම් කරලා ඉවර වැඩක්. එතකොට past tense කියන්නේ ඒකයි. ඊට පස්සේ subject එක, ඊගාවට verb එක, ඊගාවට object කියන්නේ කර්මය. ඊට පස්සේ වාක්‍යයේ ඉතිරි ටික. තව මොනවා හරි තියෙනවා නම් ඉතිරි ටික ඒ කියන්නේ rest. ওই විදිහට තමයි හැදෙන්නේ. ඊගාවට අපි subject එකට ඒක වචන ගත්තොත් he, ඔහු, she, ඇය, it, ඊගාවට I, මම, you, නුඹ නුඹලා, we, අපි, they, ඔව්හු, තව මොනවා හරි බහුවචන නාමපද තියෙනවා, ඒක වචන නාමපද තියෙනවා, singular, plural. මේ ඕනම එකට අපිට යොදා ගන්න පුළුවන් මේ අතීත කාල ක්‍රියාපදයේ past tense වලදී. හොඳයි, අපි වාක්‍ය ටිකක් හදාගෙන යමු. එතකොට ගොඩාක් හොඳට තේරෙයි මේක. මේක හොඳට තේරුම් ගන්න past tense වාක්‍ය කොහොමද හදන්නේ කියලා. හොඳයි, අපි කතා කරගෙන යමු. පළවෙනි වාක්‍ය, ඇය ඉංග්‍රීසි ගුරුවරියක් වුණා. වෙලා ඉවරයි නේද? එයාට ඉංග්‍රීසි ගුරුපත්තිමක් හම්බෙලා. ඒකනේ කියන්න ඕන. ඇය ඉංග්‍රීසි ගුරුවරියක් වුණා. කොහොමද කියන්නේ? මෙතන ඇය තමයි එහෙමනම් නාමපදය වෙන්නේ, සබ්ජෙක්ට් එක වෙන්නේ. එතකොට she. ඔන්න දැන් ඇය වුණා. become කියන්නේ වෙනවා, became කියන්නේ වුණා. past tense එක become කියන එකේ past tense එක became. එහෙමනම් she became. ඇය වුණා. she became. ඊට පස්සේ මොනවාද? කවුද වුණේ? an English teacher. ඉංග්‍රීසි ගුරුවරියක්. එතකොට මෙතන English teacher කියනකොට, English කියනකොට ඊ අකුරෙන් තමයි පටන් ගන්නෙ, vowel sound එකක්. එහෙමනම් මෙතන an කියන එක යෙදෙනවා. ඒකත් මතක තියාගන්න ඕනේ. එතකොට she became an English teacher. මොන වාක්‍ය අපි හදුවා? she became. එතකොට singular, plural ඕනම subject එකකට අපිට මේ අතීත කාල verb එක යොදා ගන්න පුළුවන්. හොඳට මතක තියන්න. ඒක තමයි විශේෂයෙන්ම ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ. එතකොට she කියන එක singular වුණත්, එතකොට became ඇය වුණා. කාවද? ඉංග්‍රීසි ගුරුවරියක්. එතකොට she became an English teacher. she became an English teacher. ඇය ඉංග්‍රීසි ගුරුවරියක් වුණා. ඔන්න ඒ විදිහටයි හැදෙන්නේ. මේ වාක්‍ය හොඳට හැදෙන විදිහ තේරුම් ගන්න. 4-5 සැරයක් කියවන්න. කියවලා හොඳට පුරුදු වෙන්න. හරි. දෙවෙනි වාක්‍ය අපි බලමු. ඔහු අපේ වත්ත පිරිසිදු කළා. මෙතනත් කරලා ඉවරයි. කළා. එතකොට කවුද? ඔහු. he. එතකොට පිරිසිදු කරනවට මොකද කියන්නේ? clean. පිරිසිදු කරනවට කියන්නේ clean. ඒකේ past tense එක cleaned, ed එකතු වෙනවා. එතකොට පිරිසිදු කළා. එතකොට he cleaned. ඔහු පිරිසිදු කළා. he cleaned. මොකද්ද? අපේ වත්ත. our garden. එතකොට he cleaned our garden. he cleaned our garden. හරිම ලේසි මේ ක්‍රමේ විතරයි මතක තියාගන්න තියෙන්නේ, අල්ලගන්න තියෙන්නේ. හරි. ඊගව වාක්‍ය අපි ගමු. මගේ තාත්තා ඊයේ කෙසෙල් පැල හිටෙව්වා. ඔන්න වත්තේ ගිහිල්ලා කෙසෙල් පැල හිටවෙලා තියෙනවා නේද? කවුද? මගේ තාත්තා. එතකොට ඒක තමයි මෙතන සබ්ජෙක්ට් එක. උක්තය. my father. මොනවද කළේ? කෙසෙල් පැල හිටෙව්වා. හිටෙව්වනේ.
ප්ලාන්ට් කියන්නේ හිටවනවා. ප්ලාන්ට් කියන්නේ පැලයටත් කියනවා හිටවෙනවටත් කියනවා. එතකොට planted හිටෙව්වා. planted. එතකොට my father planted මගේ තාත්තා හිටේවා. මොනවද? banana plants. ඔන්න කෙසෙල් පැල. මෙතන plant කියන එක එතන පැල එස් එකක් එනවා බහුවචන නිසා. එතකොට my father planted banana plants. කවද්ද? ඊයේ yesterday. අන්න එහෙමයි හැදෙන්නේ. ටිකෙන් ටික වරද්දා ගන්න නැතුව හදනවා. එතකොට දුවේ පුතේ ඔයගොල්ලන්ට ඕනම සිංහල වාක්‍යයක් මේ විදිහට past tense එකෙන් හදන්න පුළුවන්. අර ක්‍රියාපද සේරම මන් දුන්නේ ඒවා ගිහිල්ලා ඒ වීඩියෝ බලලා ඉගෙන ගන්න. ඔන්න past tense වාක්‍ය ගොඩාක් හදන්න පුළුවන්. එතකොට past tense එකෙන් කතා කරන්නෙත් එහෙමයි වාක්‍ය හදන්නෙත් එහෙමයි. මේ ටික හරියම ලේසි. My father planted මගේ තාත්තා හිටෙව්ව නේද? My father planted banana plants yesterday. My father planted banana plants yesterday. මගේ තාත්තා ඊයේ කෙසෙල් පැල හිටෙව්වා. හොඳයි. ඊගාවට අපි තව වාක්‍ය කීපයක් ඒ විදිහට හදමු. ක්‍රීඩා උත්සවය ඊයේ පෙරවරු 8ට පටන් ගත්තේය. පටන්ගෙන ඉවරයි. ඊයේ කරපු එකක් ගැන කියන්නේ නේද? ඊයේ 8ට ක්‍රීඩා උත්සවේ පටන් ගත්තා. කවුරු හරි අහනවා කීයටද ඊයේ ක්‍රීඩා උත්සවේ පටන් ගත්තේ? එතකොට උත්තර දෙනවා ක්‍රීඩා උත්සවයේ ඊයේ පෙරවරු 8ට පටන් ගත්තා. කොහමද හදන්නේ? ක්‍රීඩා උත්සවය මේක තමයි එතකොට සබ්ජෙක්ට් එක. එහෙමනම් ඒක ගන්නවා. එතකොට the sport meet. the sport meet. මෙතන අපි දන්න ක්‍රීඩා උත්සවයන් නිසා එතන the දානවා. එතකොට the sport meet. පටන් ගත්තා. began. begin කියන්නේ පටන් ගන්නවා. began කියන්නේ පටන් ගත්තා. begin පටන් ගන්නවා. began පටන් ගත්තා. එතකොට the sport meet began. sport meet එක පටන් ගත්තා. කීයටද? at 8 am. am දාන්නේ උදේට. at 8 am. එතකොට උදේ 8ට පටන් ගත්තා. කවද්ද? ඊයේ yesterday. yesterday එක අන්තිමට දානවා. හරිම ලේසි මේක. මේ ක්‍රමයේ අල්ලගන්න විතරයි තියෙන්නේ දුවේ පුතේ. මම හොඳට විස්තර කරන්නම්. ඔයගොල්ලෝ නිතරම ඇවිල්ලා මගේ වීඩියෝ බලන්න YouTube එකේ මේ ටිකම ඇති පුතේ. ඔයගොල්ලන්ට හොඳට කතා කරන්න ඉගෙන ගන්න, ඉංග්‍රීසි පාස් වෙන්න, හොද්දට බය නැතුව ඉංග්‍රීසි කතා කරන්න. කට්ටියත් එක්ක එකතු වෙලා මං කිව්වා ගෲප් හදාගෙන ඉස්කෝලේ කතා කරන්න කියලා, ගෙදර කතා කරන්න කියලා. බය නැතුව ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මට පුළුවන් කියන එක ඉස්සෙල්ලාම හිතාගෙන වැඩේට පටන් ගන්න. ඔයගොල්ලන්ට පුළුවන් පුතේ හොද්දට ඉංග්‍රීසි පාස් වෙන්න. හරි බලමු ඒක ආයතරයක්. The sport meet began. ක්‍රීඩා උත්සවය පටන් ගත්තා at 8 am yesterday. උදේ 8ට ඊයේ. The sport meet began at 8 am yesterday. The sport meet began at 8 am yesterday. කියන්න හොඳට කියන්න හිටින්න නැතුව හොඳට කියලා 10 සැරයක් හරි කියලා හොඳට පුරුදු වෙන්න. මේ ටික පොත්වල ලියා ගන්න, හැදෙන්නේ කොහොමද කියලා මතක තියාගන්න. හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. හරි ඊගාව එක බලමු. නිමල් පන්ති කාමරයේදී පුටුවක් කැඩුවා. ඔන්න එයා කරලා තියෙන වැඩේ. පන්ති කාමරයේදී පුටුවක් කැඩුවා නේද? ඒකත් කඩලා ඉවරයි. එතකොට past tense අතීත කාලේ. හොඳයි අපි හදමු මේකේ එතකොට සබ්ජෙක්ට් එක නිමල්. නිමල් කැඩුවා. break කියන එකේ කැඩුවට කියන්නේ මොකද්ද? broke. ඔන්න එතකොට අතීත කාල අවස්ථාව verb එකේ නිමල් broke. නිමල් කැඩුවා. නිමල් කැඩුවා. ඔන්න පුංචි වාක්‍යයක් හැදුවා. එහෙම හරිම ලේසි. නිමල් broke. දැන් මොකද්ද කැඩුවේ? පුටුවක්. a chair. නිමල් broke a chair. කොහෙදීද? in the classroom. classroom එකේදී. classroom එක ඇතුලේ කියන වගේ නේද? in the classroom. එතකොට නිමල් broke a chair in the classroom. නිමල් broke a chair in the classroom. නිමල් පන්ති කාමරයේදී පුටුවක් කැඩුවා. බලන්න කොච්චර ලේසිද කියලා හදන්න. හරිම ලේසි පුතේ මේ ඉංග්‍රීසි. ඉංග්‍රීසි හරිම ලේසි. ඒක නිසා මගේ channel එකට ඇවිල්ලා හොද්දට ඉගෙන ගන්න. මම හොඳට සරලව කියලා දෙන්නම්. හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. හරි. ඊගාවට බලන්න ඊගාව වාක්‍ය මම ඊයේ අලුත් පරිගණකයක් ගෙනාවා. කම්පියුටර් එකක් ගෙනල්ලා නේද? ඒක ගෙනල්ලා ආයා. හරි. කොහොමද කියන්නේ? කවුද මෙතන නාමපදේ? මම. I. ගෙනාවා. bring ගේනවා, brought ගෙනාවා. ගෙනාවට කියන්නේ brought. bring ගේනවා, brought ගෙනාවා. මේ හැම ක්‍රියාපදයකම මේවා ඉගෙනගෙන තියෙන්න ඕන. එහෙම නැත්නම් ක්‍රියාපද හොය ඉන්න බෑනේ. හරි. එතකොට මම ගෙනාවා. I brought. මොකද්ද? computer. I brought a
computer. I brought a computer. එහෙමනම් අලුත් පරිගණකයක් කියන්නේ new computer. එතකොට I bought a new computer. I bought a new computer. එතකොට මම අලුත් පරිගණකයක් ගෙනාවා. කවද්ද? ඊයේ yesterday. එතකොට I brought a new computer yesterday. I brought a new computer yesterday. මම ඊයේ අලුත් පරිගණකයක් ගෙනාවා. හොඳයි. ඊගාවට තව වාක්‍ය ටිකක් අපි හදමු ඒ වගේ. ඔන්න මෙතන දැන් ඔය මෙච්චර කාල හදපු ඔක්කොම සිංගියුල නේද? දැන් ඔන්න plural. plural බහුවචන. බහුවචන කියලා වෙනස් වීමක් වෙනවද? නැහැ. මේ past tense වලදී සිංගියුල plural ඕනම නාමපදයක් අරගෙන මේ past tense ක්‍රියාව දැම්මනම් හරි. එතකොට past tense කරලා ඉවර වාක්‍ය තමයි හදන්නේ. එතකොට අපිට මෙතන pluralද singularද කියලා වෙනසක් නැහැ. දැන් අපි බලමු plural වාක්‍ය ටිකක් හදලා. එතකොට ඔවුන් ඊතා විශාල නිවසක් ඉදි කළහ. ඉදි කරලා ඉවරයි. ඉදි කළා නේද? past tense. ඉදි කරලා ඉවරයි. හදලා ඉවරයි. එහෙමනම් කවුද මේ? ඔව්හු. එතකොට they ඔවුන්. they එතකොට හැදුවා. කොහොමද හදනවට මොනවද කියන්නේ? build හදනවා. මෙතන built හැදුවා. built හැදුවා. එතකොට they built ඒගොල්ලෝ හැදුවා. මොකද්ද? a house. එතකොට they built a house. ඒගොල්ලෝ නිවසක් හැදුවා. ගෙයක් හැදුවා. එතකොට very big house නේද? big කියන්නේ ලොකු, very big කියන්නේ ගොඩාක් ලොකු. එතකොට විශාල නිවසක් හදලා තියෙන්නේ. එතකොට කොහොමද කියන්නේ? they built a very big house. they built a very big house. they built a very big house. ඊගාවට බලමු තව වාක්‍යයක් කරන්. සිසුම් පන්තිභාර ගුරුවරයාට තෑග්ගක් මිලදී ගත්හ. පන්තිභාර ගුරුවරයාට මොනවා හරි යාගේ උපන්දිනේ හරි මොකක් හරි එකට පන්තිභාර ගුරුවරයාට තෑග්ගක් දෙන්න තෑග්ගක් මිලදී අරගෙන තියෙනවා නේද? එතකොට කවුද මේ අරන් තියෙන්නේ? ශිෂ්‍යෝ, ළමයි. එතකොට the students ඒක බහුවචනයක් නේද? the students ළමයි. එතකොට දන්න ළමයිනේ, පන්ති ළමයිනේ the students. මිලදී අරන් තියෙනවා. මිලදී ගන්නවට කියන්නේ buy. මිලදී ගත්තට කියන්නේ bought. the students bought. අන්න ළමයි මිලදී ගත්තා. the students bought මොනවද? a gift. gift කියන්නේ තෑග්ගක්. එතකොට a gift. the students bought a gift. කාටද? මේක මේ class teacherද? ඒගොල්ලන්ගේ පන්තියේ class teacherද? එතකොට for සඳහා for the class teacher. එතකොට කොහොමද කියන්නේ වාක්‍ය සම්පූර්ණ වාක්‍ය? the students bought a gift for the class teacher. the students bought a gift for the class teacher. සිසුන් පන්තිභාර ගුරුවරයාට තෑග්ගක් මිලදී ගත්තා. බලන්න මේ විදිහට අපි සිංහලෙන් වාක්‍ය ගොනු කරගෙන ඉංග්‍රීසියට ට්‍රාන්ස්ලේට් කරන්නේ හදන්නේ එහෙමයි. මේ ටික හොඳට මතක තියාගන්න හැදෙන විදිහ ක්‍රියාපද ඔක්කොම මගේ අර වීඩියෝ වලට ගිහිල්ලා පුළුවන් තරම් ඒ ටික පාඩම් කරගන්න. අනිත් එක ස්පෙලින්ස් මතක තියාගන්න. මේ හදන සිස්ටම් එක හොඳට ඉගෙන ගන්න. හරි. එතකොට තව වාක්‍යයක් බලමු. ඔවුන් සියල්ලෝම ඊයේ රැස්වීමට පැමිණියහ. ඒගොල්ලෝ සියලු දෙනාම රැස්වීමට ආවා. past tense ආවා නේද? කවදාවේ? ඊයේ. එතකොට එතන බලමු අපි සබ්ජෙක්ට් එක මොකක්ද කියලා. ඔවුන්. එහෙමනම් they. ඔව්හු. they. එතකොට they came ආවා. come එනවා. came ආවා. they came. ඔවුන් ආවා. ඔව්හු ආවා. එතකොට මෙතන කියන්නේ ඔවුන් සියල්ලම ආවා. එතකොට කොහොමද කියන්නේ? they all came. ඔවුන් සියල්ලම ආවා කියන්නේ they all came. හොඳට මතක තියාගන්න ඒවා. කොහොමද යොදන්නේ? they all came. ඔවුන් සියල්ලම ආවා. මොනකටද? රැස්වීමට. to the meeting. they all came to the meeting. ඒගොල්ලෝ සියලුම දෙනා රැස්වීමට ආවා. they all came to the meeting. කවද්ද? ඊයේ. yesterday.
එතකොට yesterday එක අන්තිමට දානවා. එතකොට they all came to the meeting yesterday. They all came to the meeting yesterday. They all came to the meeting yesterday. උන් සියල්ලම ඊයේ රැස්වීමට ආවා. බලන්න මේ වගේ ලස්සනට වාක්‍ය හදන්න පුළුවන්. ඔයගොල්ලන්ට පුළුවන් පුතේ මට පුළුවන් ඉගෙන ගන්න කියලා හිතන්න. මේ ටික හොඳට මහන්සි වෙලා ඉගෙන ගන්න. හොඳට උනන්දු වෙන්න. සියලුම දෙනාට හොඳට ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. මේ හැදෙන ක්‍රමය මතක තියාගන්න. දැන් අපි ඔන්න past tense එකත් ඉගෙන ගත්තා. මේ ඉගෙන ගන්න tenses හොඳට ඉගෙන ගන්න. හරි. එහෙමනම් මේ වීඩියෝ එක තමයි අද ගෙනාවේ. මේ වාක්‍ය ටික හැදෙන විදිහ හොඳට දෙපාරක් තුන් පාරක් බලලා ඉවරලා හොඳට ලියාගෙන ඉගෙන ගන්න. අලුතෙන් මගේ YouTube channel එකට ආවා නම් ඒගොල්ලෝ subscribe කරන්න, bell icon එකත් click කරන්න. එතකොට වීඩියෝ එකක් දාපු ගමන් එනවනේ notification එක. තව ඔයගොල්ලන්ගේ ගොඩාක් යාළුවන්ට share කරන්න දුවේ පුතේ. ඒගොල්ලොත් ගොඩක් ඉගෙන ගන්නවා. හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. ඔයගොල්ලන්ට පුළුවන්, මට පුළුවන් කියලා හිතන්න. මේ වාක්‍ය ඔක්කොම තේරුම් ගන්න, හොඳට ඉගෙන ගන්න. හොඳයි එහෙනම් නැවත වීඩියෝ එකෙන් හමු වෙනකන් goodbye කියනවා සීලම දෙනාට. තෙරුවන් සරණයි.